හැමදාම ඉත ආදරෙන් පිළිගන්නවා අදත් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකට. ඉතින් ඔන්න අදත් මම ඔයාලට ගෙනාවේ ලස්සනම ලස්සන ගවුම් මෝස්තරයක්. ඒත් ඇතැම් අයට නම් දුකක් දැනෙන්න ඇති. මොකද එයාලා බලාපොරොත්තු වුණ අද මම පෑන්ට් එක කරයි කියලා. ඉතින් ඔයාලා වෙනුවෙන් අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එක පෑන්ට් එක තමයි කරන්නේ. ඉතින් මෙන්න මේ ගවුම් මෝස්තරේ බොහෝ දෙනෙක් මගෙන් ඉල්ලා සිටියා. විවිධාකාරයෙන් මගේ FB එක හරහා ෆොටෝස් දාලා තිබුණා. මෙන්න මේ නොට් එක සහිත කොහොමද ඩ්‍රෙස් එක කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම මේ ඩ්‍රෙස් එක සඳහා මම ස්කර්ට් එකට යොදාගත්තා. මගේ ෆෑන්ස් අතරින් නිතරම මට ඩිසයින් සෙවන ෆෑන් කෙනෙක් තමයි රේෂා කියලා. එයාගේ ඉල්ලීම තිබුණා මෙන්න මේ ස්කර්ට් එක කරගන්න විදිහක් කියලා දෙන්න කියලා. එයාගේ ඉල්ලීමත් සමග මම හිතුවා මේ අනිත් අයගේ ඉල්ලීම් ඔක්කොම එක රාශී කරගෙන මෙන්න මේ ඩ්‍රෙස් එක තුල නොට් එක සහිත ඩ්‍රෙස් එක කරන්න ඕන කියලා. ඉතින් ඇත්තටම මේ වගේ ඩ්‍රෙස් එකක් කරද්දී අපිට බ්ලොග් ක්‍රමයකට අනිවාර්යයෙන්ම යා යුතුව තියෙනවා. ඉතින් මම හිතනවා දැන් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක තුලින් බොහෝ දෙනෙක් අද වන විට මේ බ්ලොග් ක්‍රමයට පුරු වෙලා නිවැරදි ක්‍රමයට ඇඳුම් අහන්න පුරුදු වෙලා තියෙනවා කියලා. ඒ වගේම බොහෝ අය මට ෆොටෝස් එවන වෙලාවල මහගත්තු ඇඳුම්. ඉතින් මම හිතනවා මෙන්න මේ ලෙසන් එක අද කරන ලෙසන් එක අපිට මේ බ්ලොග් ක්‍රමයක් හැදෑරීම තුළින් ලොකු වාසි ගොඩක් ලැබෙන බව ඔයාලට පැහැදිලි වේවි. ඒ වගේම තමයි සතුටින් කියන්න කැමති විදේශීය කාන්තාවන් පවා මගෙන් ඉල්ලීමක් කළා තිබුණා පුළුවන් නම් මගේ වීඩියෝස් වලට ඉංග්‍රීසි සබ්ටයිටල් දාන්න කියලා. ඉතින් ඒ අයගේ ඉල්ලීමත් සමගම දැන් මගේ වීඩියෝස් කිහිපයක මම ඉංග්‍රීසි සබ්ටයිටල් දාලා තියෙනවා. මගේ ෆෑන්ස්ලට මට ඉතින් සතුටින් මේක කියන්න ඕමනා තිබුණා. ඉතින් ඒ බවත් ඔයාලට අද මම දැනුම් දෙනවා. මම අද තෝරාගෙන තියෙන මේ නොට් එක සහිත ඩ්‍රෙස් එක අපිට විවිධාකාර මෝස්තර වලින් කරගත යුතුව තියෙනවා. ඉතින් බොහෝ අය මේක ලෙගින් එකකට අඳින්න පුළුවන් විදිහට, ඒ වගේම ඇතැම් අය ඩෙනිම් එකට ෂෝට් බ්ලවුස් එකක් විදිහට විවිධ මෝස්තර තමයි මට එවලා තිබුණේ. ඉතින් ඔයාලට ඒක මම මේ කරලා තියෙන බේසික් බ්ලොක් එක තුලින් බ්ලවුස් එක කරලා තියෙනවා. එතකොට ඩ්‍රෙස් එක ඒ හැම දෙයක්ම තුලින් ඔයාලට මේක වෙනස් කරමින් කරගන්න ඔයාලා පුළුවන්කම දැන් තියෙන්න ඕන. එතකොට ඔයාලා බ්ලවුස් එකක් කරගන්න ඕන. ඔයාලා බ්ලවුස් එක සඳහා මූලික පතරම තුලින් ඔයාලගේ අවශ්‍ය උස ප්‍රමාණය අරගෙන ඔයාලට මේක වෙනස් කරමින් කරගන්න පුළුවන්. ඉතින් සුපුරුදු පරිදි මම ඔයාලට ස්කෙච් එකකින් පැහැදිලි කරන්නම්. මේ මෙතන අපේ කර ගාව තමයි මෙතන නොට් එක දාලා තියෙන්නේ. ඒ කියන්නේ ඉදිරි කර මැද. ඇතැම් අයගේ පැටර්න් තිබුණා මෙන්න මේ බඩ මැදට, ඒ කියන්නේ පපුව මැදට වෙන්න වගේ නොට් එක දාන පැටර්න් කරන්න කියලා. එතකොට මම ඉදිරියේදී ඔයාලට ඒක කියලා දෙන්නම්. අද මේ ලෙසන් එක තුලින් ඒක ඔයාලට මට පැහැදිලි කරන්න නැහැ. අද කරන්නේ මම මේ කරට කොහොමද නොට් එක ඇවිල්ලා තියෙන්නේ කියලා. අපි මේක මෙතන පපුව මැදට ගන්නව නම්, ඒ වගේම ඉන ගාවට ගන්නව නම් මේකේ බ්ලොක් එකේ වෙනස්කමක් සිද්ධ කරන්න තියෙනවා. ඒ නිසා මම වෙනම ලෙසන් එකකින් ඔයාලට ඒක පැහැදිලි කරන්නම්. ඒ වගේම මේ වගේ තමයි ස්කර්ට් එක දාලා තියෙන්නේ. A-line shape එකට කපාගත්තු ස්කර්ට් එක තුල ඔයාලට මේකේ මේ වගේ බොක්ස් ප්ලීට් දෙකක් ඩාට් එක කෙලින් දාලා තියෙනවා. එතකොට ඉදිරිපස ඕපන් එකක් තියෙනවා බටන්ස් දාගෙන. එතකොට පිටුපස පැත්තෙනොත් අපි මේ වගේ ප්ලීට් දෙක දාගෙන තියෙනවා. ඉතින් ඇත්තටම ලස්සන ඩ්‍රෙස් එකක්. මෙන්න මේක නම් මම ඔයාලට මේ කැටෝරි ස්ලීව් එක සහිත ඔෆ් ෂෝල්ඩර් ඩ්‍රෙස් එක කරද්දී ඔයාලට මේ ආකාරයේ ස්ලීව් එකක් කියලා දීලා තියෙනවා. මම ඒකත් යොදා ගනිමින් තමයි ඔයාලට මේ පැටර්න් එක අද කරන්නේ. ඉතින් මෙන්න මේ මෙෂර්මන්ට්ස් ටික තමයි ඔයාලා ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන ඩ්‍රෙස් එක කොහොමද නිවැරදි බ්ලොක් එක සාදාගන්නේ, මේක නිවැරදි වරෙද්දී කපාගන්නේ කොහොමද මහන්නේ කියලා අපි බලමු. අපි ගවුම සඳහා මූලික පතරම සාදාගත යුතු වෙනවා. එතකොට බේසික් බ්ලොක් එක හදාද්දී ඔයාලා මුලින්ම කොටුවක් හදාගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ කොටුවට පළලක් අවශ්‍යයි. ඒ වගේම කොටුවට දිගක් අවශ්‍යයි. එතකොට පපුවටය 42 4න් බෙදලා එන 10 මාර මේ කොටුවේ පළල විදිහට අපේ ගවුම උස 45 මේ කොටුවේ දිග විදිහටත් අරගෙන මම කොටුව ඇඳ ගන්නවා. 42 බෙදීම 4 10 මාරයි. මේ අනුව කොටුවේ පළල 10 මාරට ඇඳ ගන්නවා. මේක තමයි අපේ high point shoulder line එක. මෙන්න මේ high point shoulder එකේ ඉඳන් මම පහළට ගවුමේ උස
මෙන්න මේ ආකාරයට 46ක් ලකුණු කරනවා. එතකොට අපි මුලින්ම හදාන්නේ පිටුපස පළුව. පිටුපස පළුවේ මම ඊළඟට උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල ඇවිල්ලා තියෙනවා 15 මාර දෙකට බෙදුවම 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට මෙන්න මේක මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඊළඟට මම ආම් හෝල් එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට ආම් හෝල් එකේ මෙතන හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් පහළට මම ආම් හෝල් එක දෙකට බෙදුවාම 17 දෙකට බෙදීම 8මාරට මම හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් මේ ආකාරයට ලකුණු කර ගන්නවා. එතකොට මේක තමයි මගේ අන්ඩර් ආම් ලයින් එක. ඊළඟට මම ෂෝල්ඩර් පළල ලකුණු කරගත්ත තැන ඉඳන් අන්ඩර් ආම් ලයින් එක දක්වා මේ ආකාරයට කොටු ඇඳ ගන්නවා. ඊළඟට මම ෂෝල්ඩර් එකේ ස්ලෝප් එකක් දෙන්න අවශ්‍යයි. අඟල් 1මාරක් මම මේ ආකාරයකට ෂෝල්ඩර් එක ස්ලෝප් කරනවා. ඊළඟට මට කර ලකුණු කර ගන්න අවශ්‍යයි. කර පළල මගේ. එතකොට කර පළල ගනිද්දී 14 4න් බෙදලා අඟල් භාගයක් අඩු කරාම 3ක් කියලා මම කර පළල ලකුණු කරනවා. කර පළල ලකුණු කරගත්ත තැන ඉඳන් ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා අපි ෂෝල්ඩර් එක ඇඳ ගන්නවා. ඊළඟට කර ගැඹුර මම අඟලක් කියලා ලකුණු කරගන්නවා. ඒ අනුව මේ ආකාරයට පිටුපස කර වටය ඇඳ ගන්නවා. ඊළඟට මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8මාරක් ඇවිල්ලා තිනවා. මම 8මාර ටේප් එකට මේ ආකාරයට අරගෙන මේ ඉර දිගේ මේ ආකාරයට හැඩය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ ආම් හෝල් ලයින් එක. ඊළඟට මට ප්‍රධාන රේඛා තුන ඇඳ ගන්න අවශ්‍යයි. පපුව රේඛාව, ඉර රේඛාව සහ උකුල රේඛාව. උරහිස සිට පපුවට උස තියෙනවා 11 මාරක්. high point shoulder to bust. උරහිස සිට ඉනට තියෙනවා 15 මාරක්. 11 මාරට පපුව රේඛාව ඇඳ ගන්නවා. 15 මාරට මම ඉන රේඛාව ඇඳ ගන්නවා. ඉනේ සිට අඟල් 8ක් පහළින් මම හිප් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඩාට් එක ඇඳ ගන්න අවශ්‍යයි. පපුව අතර පරතරය. කියන්නේ අපි ඩාට් අතර පරතරය කියන මෙෂර්මන්ට් එක අරන් තිනවා 7 මාරක්. එක දෙකට බෙදුවාම 3යි 4න් 3ක්. මෙන්න මේ ආකාරයට ටේප් එකට අරගෙන මම 3යි 4න් 3 ලකුණු කර ගන්නවා. ඒක මම ඉන රේඛාවෙත් ලකුණු කර ගන්නවා. ඒ හරහා මම මේ මැද රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම මේක පිටුපස පළුව නිසා මම ඩාට් එක පපුව රේඛාවට වඩා අඟලක් ඉහළින් තමයි ලකුණු කරන්නේ. මෙන්න මේ ආකාරය. එතකොට ඩාට් එකේ පළල මම අඟලක් කියලා ගන්නවා. එතකොට මම ඉන රේඛාවේ මැද ලකුණු කරගත්ත ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් ඩාට් එකක් ඇඳ ගන්නවා. එතකොට මේ උඩ අඟලක් ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට මම ඩාට් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36 4න් බෙදුවම අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා. මම ඉන රේඛාවේ අඟල් 9 ලකුණු කරගන්න ඕනේ. මම මෙතන ඩාට් එකකට අඟලක් ලකුණු කරලා තියෙන නිසා මම ඩාට් විඩ්ත් එකත් එකතු කරගන්නමින් 10ක් කියලා ලකුණු කරගන්නවා. මෙන්න මේ අන්ඩර් ආම් ලයින් එකේ ඉඳන් සයිඩ් සීම් එක ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට මට හිප් එක ඇඳ ගන්න අවශ්‍යයි. හිප් එක අපි මැනගෙන තියෙනවා 43ක් කියලා ඇවිල්ලා තියෙනවා හිප් සර්කම්ෆරන්ස් එක. ඒක 4න් බෙදුවම 10යි 4න් 3ක් ඇවිල්ලා තියෙනවා. මම හිප් ලයින් එකේ 10යි 4න් 3 ලකුණු කරනවා. ඉන ලකුණු කරගත්ත තැන ඉඳලා මම හිප් එක දක්වා කුඩා කර්ව් ෂේප් එකක් දීලා මම ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට ඉනේ සිට පහළට එල්ප රේඛාවම හෙම් ලයින් එක දක්වා දික් කර ගන්නවා. ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා අඟලක. එතකොට මේ පිටුපස පළුවේ මගේ අඟලක ප්‍රමාණය මහ මෙහුවට පස්සේ වැඩි වෙන්න පුළුවන්. මේ ඩාට් ඉදිරිපස ඩාට් එක මහන ප්‍රමාණය අඟල ප්‍රමාණය මම ඒ නිසා පිටුපස ප්‍රමාණය අඩු කරලා මම මෙන්න මේ ආකාරයෙන් නැවත ආම් හෝල් ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේ ලයින් එක කපා හැරලා මෙන්න මේ කොටස කපා හැරලා මෙන්න මේ අලුත් ආම් හෝල් ලයින් එකට තමයි මම බ්ලොක් එක ඇඳගන්නේ. එතකොට මම මේ පිටුපස පළුව බේසික් එක හදාගෙන අවසానයි. ඊළඟට අපි ඉදිරිපස පළුව සාදා ගමු. ඉදිරිපස පළුව සාදා ගන්න විටත් අපි මුලින්ම කොටුව හදා ගන්න අවශ්‍යයි. එතකොට 42 4න් බෙදලා එන පපුව වටේ 10 මාර කියන මෙෂර්මන්ට් එක කොටුවේ පළල විදිහට මම ගන්නවා. මේ කොටුවේ උස හැටියට high point shoulder line එකේ ඉඳන් මම 45 පහළට මැනගෙන යනවා. ඊළඟට මට shoulder එක ලකුණු කරගන්න අවශ්‍යයි. උරහිස පළල අපි අරගෙන තියෙනවා 15 මාර. 15 මාර දෙකට බෙදුවාම 7යි 4න් 3ක් මම උරහිස පළල ලකුණු කරනවා. ඒ වගේම අන්ඩර් ආම් ලයින් එක අපි ඇඳ ගන්න ඕන. ඒ කියන්නේ ආම් හෝල් එක දෙකට බෙදුවාම එන 8 මාර. ආම් හෝල් එක 17 දෙකට බෙදුවම 8 මාරක් මම මෙන්න මේ high
point shoulder line එකේ ඉඳන් අටහමාරක් මේ රේඛාව දිගේ පහළට මැන ගන්නවා. ඒ අනුව මේ රේඛාව සහ උරහිස පළල ලකුණු කරගත්ත රේඛාව අපි මේ ආකාරයට ඇඳ ගන්නවා. උරහිස පළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක අඟල් 1හමාරක් ලකුණු කර ගන්න. ඒ වගේම කර පළල අඟල් 3ක් ලකුණු කර ගන්නවා. ඒ වගේම කර ගැඹුර මම 3හමාරක් කියලා අරගෙන තියෙනවා. කර වටය 14යි කර වටය බෙදනවා 4ෙන් 3හමාරක් ඇවිල්ලා තියෙනවා. 3හමාරට මම කර ගැඹුර ලකුණු කර ගන්නවා. ඒ අනුවම කර රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපේ මූලික කර අපේ බෙල්ලේ වටේ ගානටම තමයි මූලික කර ඇඳෙන්නේ. එතන ඉඳන්ම shoulder slope එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස ලකුණු කර ගන්නවා. ඊළඟට under arm line එකේ සහ shoulder slope එක ලකුණු කරගත්ත තැන අපි හරි මැද හොයා ගන්නවා. මේ ආකාරයට අපි ටේප් එක තියලා දෙකට නවල අපිට හරි මැද හොයා ගන්න පුළුවන්. එතන ඉඳලා අඟල් භාගයක් මම ඇතුළට මේ ආකාරයට ලකුණු කර ගන්නවා. ඒ ලකුණු කරගත්ත තැන හරහා යන ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. ඒ රේඛාව දිගේ මම ආම් හෝල් එක ඇඳ ගන්නවා. කීරි කට වටය 17යි දෙකට බෙදුවම 8හමාරක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක අරගෙන මේ රේඛාව දිගේ තියාගෙන යනවා. ඔය ආකාරයට තියලා under arm line එක දිගේ මම මේ විදිහට curve shape එක අඳිනවා. එතකොට මගේ 8හමාර මෙතනින් තමයි නතර වෙන්නේ. මම එතනින් නතර කරලා curve එක ඇඳ ගන්නවා. ඊළඟට මට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල රේඛාව ඇඳ ගන්න අවශ්‍යයි. අපි පිටුපස ඇඳ වගේම high point shoulder line එකේ ඉඳන් 11හමාරක් පපුවට සහ 15හමාරක් ඉනට අපි ලකුණු කර ගන්නවා. ඉනේ සිට hip එක දක්වා අඟල් 8ක් ලකුණු කර ගන්නවා. මේ 8 මම පොදු අගයක් විදිහට තමයි ගන්න. මේක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මම waist එකට dart එකක් ඇඳ ගන්න අවශ්‍යයි. dart අතර පරතරය 7හමාරක් ආව දෙකට බෙදුවහම 3යි 4න් 3ට මම dart අතර පරතරය ඉන රේඛාවේ පපුව රේඛාවේ අපි දෙකේම එමගිය ලකුණු කර ගන්නවා. ඒ අනුව මම මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. අපි මේ dart එක පහළට අඟල් 6ක් දිගට තමයි ඇඳ ගන්න. මෙන්න මේ ආකාරයට ඉදිරිපස සහ පිටුපස දෙකම අපි අඟල් 6කට තමයි dart එක ඇඳගෙන තියෙන්නේ. ඊළඟට මම අඟලක් පළ dart එකක් අඳිනවා. මේ මැද ඉර දෙපැත්තට අඟල් භාගය බැගින් ලකුණු කරගෙන අඟලේ dart එකක් අපි ඇඳ ගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුවේ මම බස් පොයින්ට් එකටම dart එක අඳින්නේ නැහැ. එතන ඉඳන් අඟලක් පහක් කරලා තමයි මෙතනින් මම dart එක අඳින්න පටන් ගන්න. ඒ වගේම ඉන ලකුණු කර ගන්න අවශ්‍යයි. ඉන වටය 36 4 බෙදුම අඟල් 9 මම ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. අඟල් 9ට අඟලත් එකතු කර ගන්නමින් අඟල් 10ක් මම ලකුණු කර ගන්නවා. අඟලක් එකතු කරගත්තේ අපි මේ dart එකේ පළල ප්‍රමාණය. ඒ අනුව under arm line එකේ ඉඳන් ඉන දක්වා side seam එක ඇඳ ගන්නවා. side seam එකේ මම අඟලක dart එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට ඒ ඉර දිගේ අඟලක් මම පපුව රේඛාව මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් තියාගෙන තමයි අඳින්නේ. ඒ වගේම බස් පොයින්ට් එකේ ඉඳන් අඟල් 1හමාරක් ඈත් කරමින් තමයි dart එක මම ඇඳගන්නේ. මේ ආකාරයට ඇඳගෙන dart එකේ උඩ රේඛාවට මම arm hole එක ඇඳලා නතර කරපු තැන ඉඳන් මේ ආකාරයට රේඛාවක්. එතකොට මෙන්න මේ කුඩා කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. මේ කොටස මම තිබුණොත් arm hole එක අතර ලූස් එකක් හිටින්න පුළුවන් නිසා මම ඒ කොටස අතහැරලා දානවා. එතකොට ඔයාලට පේනවා මම මෙතන දැන් dart එක අපි මහද්දී අපේ side seam එක පිටුපසට වඩා අඟලක් කෙටි වෙනවා. අන්න ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම ඔයාලට මෙන්න මේ ආකාරයට පිටුපස පළුවෙන් අඟලක් කපලා ඉවත් කළේ. ඊළඟට මම hip line එකේ මගේ උකුල වටය ලකුණු කරගන්න අවශ්‍යයි. උකුල වටය ඇවිල්ලා තියෙනවා 43ක්. 4ෙන් බෙදුවාම 10යි 4ෙන් 3ට මම උකුල වටය ඇඳ ගන්නවා. ඉනේ සිට පහළට මම side seam එක ඇඳ ගන්නවා. උකුල දක්වා ඇඳගත්තු රේඛාව මම පහළ මගේ hem line එක දක්වා දික් කරගත්තා. දැන් ඔයාලට පේනවා මම දැන් ඉදිරිපස මූලික පතරම කොටස ඇඳගෙන අවසන්. අපි ඕනම පැටර්න් එකට යන්න කලින් අපි මේ බේසික් බ්ලොක් එක අපි මුලින්ම සාදාගත යුතු වෙනවා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලින් තමයි අපි ඉදිරියට පැටර්න් එක සඳහා යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට අපේ පැටර්න් එක සඳහා යමු. මෙන්න මේ ආකාරයට සාදාගත්තු අපේ බේසික් බ්ලොක් එකේ මම ඉදිරිපස පළුව මුලින්ම ගන්නවා.
මෙන්න ඔයාලට පේනවා ස්කෙච් එකට අනුව ඉදිරිපස මේ ආකාරයට ගැටයක් ගසාගෙන තමයි දැන් මේකේ තියෙන්නේ. එතකොට මම ඉදිරිපස පළුව මෙන්න මේ කොටස සාදා ගන්න අවශ්‍යයි. මොකද අපේ පැටර්න් එකේ වැඩි කොටසක් තියෙන්නේ ඉදිරිපස කොටසේ. ඒ වගේම ස්කර්ට් එක සහ උඩ කොටස කොටස් දෙකකට වෙන් වෙලා තමයි තියෙන්නේ. ඒ නිසා මම ඉන වෙන් කර ගන්නවා. මම මේකේ ඉන මම අරගෙන තියෙන මේකේ 15 මාරක් කියලා high point holder එකේ ඉඳන්. එතකොට මම ඒක තව අඟලක් විතර පහළට ගන්නවා. මගේ පැටර්න් එකට ගැලපෙන විදියට සහ මගේ ඇඟට ගැලපෙන විදියට තමයි මම අඟලක් පහත් කරගන්නේ. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ ලයින් එකටම කපා ගන්න. අවශ්‍ය නම් ඔයාලට මේක දිගට ගන්නත් පුළුවන්. තවත් අයට කැමති නම් පුළුවන් මේ බස් ලයින් එකට ආසන්නව වේස්ට් එක ගන්නත් පුළුවන්. මම ගන්නවා වේස්ට් එකේ ඉඳන් අඟලක් පහත් කරලා. අලුතෙන් සාදාගත්තු වේස්ට් ලයින් එකෙන් මම කපලා ඉවත් කරගන්නවා. ඊළඟට මේක තමයි මගේ බේසික් නෙක් ලයින් එක. එතකොට මම මේ නෙක් ලයින් එකට නෙවෙයි මීට වඩා මගේ කර ගැඹුරු කරගන්න අවශ්‍යයි. මම මගේ කර ගැඹුරු ගන්නවා 7 මාරක් කියලා. 7 මාරක් මම මෙන්න මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ලකුණු කර ගන්නවා. ඔයාලට පේනවා මේ පැටර්න් එකේ දැන් මම අරගෙන තියෙන්නේ ආම් හෝල් එක වටේට තමයි මේකේ මෙතන ඉලාස්ටික් කරලා තියෙන්නේ. එතකොට දැන් මම මේක මගේ ආම් හෝල් එක ගිහලා තියෙන්නේ මේ ලයින් එකේ. මම මේ ලයින් එකෙන්ම ගියොත් මගේ ඉදිරිපස සහ පිටුපස මේ ෆ්‍රොක් එකට අනුව දෙපැත්තම ගැඹුරු වෙලා තමයි තියෙන්නේ. එතකොට මගේ ෂෝල්ඩර් එක මට හැලෙන්න පුළුවන්. ෂෝල්ඩර් එක මට මේ ෂෝල්ඩර් එක මතම රඳව ගැනීමට හොඳ ගොඩක් කම්ෆර්ටබල් වෙනවා. තව චුට්ටක් වගේ ඇතුළට ආවම. නමුත් අපේ පැටර්න් එකට කිසිම හානියක් වන්නේ නැහැ. මම ඒ නිසා මගේ ෂෝල්ඩර් එකේ ඉඳන් අඟල් 1.5 පමණ වගේ ඇතුළට ලකුණු කර ගන්නවා. මෙන්න මේ ආම් හෝල් ලයින් එකේ තමයි ඉඳලා තමයි මම අඟල් 1.5 ලකුණු කරන්නේ. මෙන්න මේ උරහිස. ඒ කියන්නේ ඔයාලට පේනවා මෙතන ඉලාස්ටික් ස්ට්‍රැප් එක තියෙන කොටසේ උස ප්‍රමාණය මම මේකේ ලකුණු කරන්න අවශ්‍යයි. 4ක ප්‍රමාණයක් ලකුණු කරනවා. මෙන්න මේ ආකාරයෙන් මම අඟල් 4ක් ලකුණු කරගත්ත තැන දක්වා රේඛාවක් ඇඳ ගන්නවා. එතන ඉඳලා මගේ කර ගැඹුර ලකුණු කරගත්ත තැන දක්වා මගේ නෙක් ලයින් එක ඇඳ ගන්නවා. දැන් මම ඔයාලට කිව්වා මේක දෙපැත්තම ගැඹුරු නිසා මම අඟල් 1.5 ඇතුළට ලකුණු කරනවා කියලා. මම මෙන්න මේ ආම් හෝල් එක අඟල් 1.5 ලකුණු කරගත්ත තැන දක්වා අලුත් ආම් හෝල් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේකේ ස්ට්‍රැප් එකේ උස අඟල් 4ක් කියලා තමයි ගත්තේ. ඒ වගේම මම මේ අලුත් ආම් හෝල් එක, ඒ කියන්නේ මගේ මෙතන උඩ ඉඳලා නෙවෙයි මෙන්න මෙතනට දක්වා තියෙන දුර මම මැන ගන්නවා. ඔයාලට පේනවා 5 මාරක ප්‍රමාණයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි ඒකත් ලකුණු කරගන්නවා. ඊළඟට මම මේකේ මගේ මෙන්න මේ පහළ කොටස ඉතුරු කරගෙන මේ කොටස සම්පූර්ණ බ්ලොක් එකකින් කපලා ඉවත් කරනවා. ඒකට මේ කොටස් ටික මගේ බ්ලොක් එකකින් සම්පූර්ණයෙන්ම ඉවත් වෙනවා. මම මේ කොටස කපලා ඉවත් කරගන්නවා. දැන් එතකොට ඔයාලට පේනවා මෙන්න මේ වගේ කොටසක් තමයි මට ඉදිරිපස පළුවේ ඇවිල්ලා තියෙන්නේ. මේ ආකාරයට පටියක් ගැට ගහගෙන තියෙනවා මම මෙන්න මේ කරේ ඉදිරි මැදට. එතකොට මම මෙතන ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට රැලි වෙලා තමයි මේ කොටස තියෙන්නේ. දැන් මේක අපි පටි කොටස් දෙක එකට ඇදලා ගැට ගන්නකොට මෙතනින් මේ වගේ කුඩා රැලි ස්වභාවයක් එනවා. මොකද මේකේ අලංකාරය තියෙන්නේ මෙන්න මේ රැලි වෙලා මෙතන මේ විදිහට නොට් එකක් ආවම තමයි මේ ලස්සන තියෙන්නේ. මෙන්න මේ ආකාරයට අපි පටිය ගැට ගහද්දී අපිට යම්කිසි ලූස් එකක් මෙතනට අවශ්‍ය වෙනවනේ. ඒක තමයි අපි මේ ආකාර රැල්ලකින් පෙන්නලා තියෙන්නේ. එතකොට මෙන්න මේ රැල්ල ඇතිවන විදිහට මම මේ කොටසට ලූස් එකක් දෙන්න අවශ්‍ය වෙනවා. අන්නේ ලූස් එක තමයි මම මෙන්න මේ ආකාරයට දෙනවා. මෙන්න මේ කොටස් වලින් අපි මේ විදිහට ඉරකින් යා කර ගන්නවා. මුලින්ම මම මේ ආම් හෝල් එක පැත්තට එක ඉරක් ඇඳ ගන්නවා. ඊළඟට මම නැවත මගේ සයිඩ් සීම් එක පැත්තට තවත් ඉරක් සම්බන්ධ කරගන්නවා. අපි මේ ඉදිරි කර මැදට තමයි නොට් එක ගන්නෙ. එතකොට මේ නොට් එක මෙතනට එන්න නම් අපි සියලුම ඉරි සම්බන්ධ වෙන්න ඕන මෙන්න මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ අපේ නෙක් ලයින් එක ළඟට. එතකොට මම මෙතනට ඊළඟ ඉරත් සම්බන්ධ කරගන්නවා. ඒ වගේම මම තවත් රැල්ලක් දෙනවා මගේ මෙන්න මේ සයිඩ් ඩාට් එකේ පොයින්ට් එක ළඟ.
එතකොට දැන් මම රැලි 3ක් දුන්නා. අනෙක් රැල්ල මම දෙනවා මගේ ඉදිරි වේස්ට් එකට එන ඩාට් එකේ බස් පොයින්ට් එක ළඟට. ඔන්න ඔය විදිහට මම කොටස් වෙන් කරගෙන මම මේව කපලා වෙන් කර ගන්නවා. මෙන්න මේ පොයින්ට්ස් දක්වා වෙන් වෙන්නේ නැති ආකාරයට තමයි මම මේක කපා ගන්න. මෙන්න මේ ආකාරයට මම කපා ගන්න. දැන් ඊළඟට මට තියෙන්නේ මෙන්න මේ ඩාට් එක ඉවත් කර ගන්න. මම මේක ඉවත් කර ගන්න මගේ බස් පොයින්ට් එක දක්වා මේ ඩාට් එක ෆෝල්ඩ් කර ගන්නවා. දැන් ඔයාලට පේනවා මම මෙතන ඩාට් එකේ ප්‍රමාණය මෙතනට දීලා තියෙන්නේ. ඒ කියන්නේ මගේ නෙක් ලයින් එකට මේ ඩාට් එක මේ පැත්තට යවලා තියෙන්නේ. අපි මෙන්න මෙතන ඩාට් එකක් දැන් අලව ගමු. අපි මෙතන ඩාට් එක මේ ආකාරයට නවනකොට ඔයාලට පේනවා මෙන්න මේ කොටසට මෙතන ඩාට් එකේ ප්‍රමාණය ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔය ආකාරයට. එතකොට මෙතන ඩාට් එක මෙතනට සහ අපි මෙතන වේස්ට් එකේ දාගත්තු ඩාට් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. ඊළඟට මම මේ සියලුම කොටස් ටික ඈඩ් කරමින් මම වෙනත් කොලයක් මතට මේ බ්ලොක් එක අලව ගන්නවා. දැන් මෙන්න මේ ආකාරයට තමයි අපි අලවගත්ත පසු තියෙන්නේ. එතකොට මේ ඩාට්ස් දෙකට අදාළව අපි මේක පළල් වෙන ප්‍රමාණය මේ ආකාරයටම අලවලා අපි මෙතන අඟලක වගේ ස්පේස් එකක් තියාගෙන තමයි ඊතර කොටස් දෙක අපි ඈඩ් කරලා අලවගෙන තියෙන්නේ. ඊළඟට අපි මෙතන ගැට ගහන පටිය අපි සාදාගත යුතු වෙනවා. එතකොට අපි මේ තියෙන්නේ කර. එතකොට මෙතන මේ තියෙන්නේ අපේ ආම් හෝල් එක. ඒ වගේම මෙතන තමයි එතකොට අපේ සයිඩ් සීම් එක තියෙන්නේ. ඒ වගේ මේ පහළ අපේ පේස්ට් එක මේ වගේ කව් ෂේප් එකකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ඔයාලා මේක අලව ගනිද්දී මෙන්න මේ විදිහට සෙන්ටර් ෆ්‍රන්ට් එක ඉදිරි අපේ මැද හරියට අපේ රෙද්දේ කෙලින් හිටින විදිහට තමයි අලව ගත යුතු වෙන්නේ. මොකද මේක ඇද කරොත් අපේ මේක බයස් විදිහට තමයි කැපෙලා යන්නේ. මොකද මේතන අපේ ඉදිරි මැද අපිට බයස් කපන්න බෑ. රෙද්ද හරියට අපි සෙල්වේජ් එකට සමාන්තරව තමයි මේක කැපිය යුතු වෙන්නේ. එතකොට ඔයාලට පේනවා මම මේ කර කොනට තමයි මේ සියලුම කොටස් ටික කපලා ඈඩ් කරේ. එතකොට මගේ මෙතන තමයි කර ගැඹුර මම ලකුණු කරගත්ත තැන. ඒ කියන්නේ 7මාරක් ලකුණු කරගත්තු තැන. එතකොට මේ තමයි මගේ ඇදට කපාගත්තු මගේ කර. මම මෙතන ඉඳලා මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ දුරට වඩා තවත් අඟල් දෙකක් විතර වගේ මෙතනට මගේ ඇවිල්ලා තියෙනවා අඟල් 9ක් කියලා. මම 9ට තවත් අපි අඟල් 12ක් වගේ දිගට මේ කරේ ඉඳන් මෙන්න මේ ආකාරයට අපි ලකුණු කරනවා. මුලින්ම මම මේ කර මේ ආකාරයට කෙලින් රේඛාවක් විදිහට යා කර ගන්නවා. මෙතන මම කර කෙලවර ඉඳන් අඟල් 12ක් ලකුණු කර ගන්නවා. ඒ වගේම මෙතන මගේ කර කෙලවර ඉඳන් මම මෙන්න මේ ආකාරයට කුඩා කර්ව් ෂේප් එකක් දීලා අඟලක වගේ පල්ලට කර්ව් ෂේප් එකක් දීලා මම මෙන්න මේක යා කර ගන්නවා මෙතනට දක්වා. එතකොට ඔයාලට මෙතන V shape එකකට ගන්න පුළුවන්, නැත්නම් round shape එකකට ගන්න පුළුවන්, නැත්නම් ඔයාලට කොටුවක් ආකාරයට කැමති විදියට මෙතන සාදා ගන්න පුළුවන්. මම මෙතන V shape එකට තමයි ගන්නේ අද මේ පැටර්න් එකට අනුව මේ ආකාරයට මම යා කර ගන්නවා. දැන් ඔයාලට මෙතන පේනවා මම මෙන්න මේ ආකාරයට අඟලක් පමණ ඈඩ් කරා. අඟලක් පරිදි ඈඩ් කරලා එතන මම ඇතුල් පැත්තට කුඩා කර්ව් ෂේප් එකක් දීලා මෙන්න මේ රේඛාව දික් කරගත්තා. මේ කොටස දැන් මම මේ ආකාරයට කපලා වෙන් කරගන්නවා. මෙන්න මේ ආකාරයට තමයි අපි කැපුව පසු අපේ කොටස අපිට පේන්නේ. දැන් ඔයාලට පේනවා මෙන්න මේ කොටස් ටික මේ ආකාරයට එකතු වෙනවා. අපි මෙතන නොට් එක දාද්දී මෙතන අපේ ප්ලේට්ස් විදිහට ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ප්ලේට් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මේ බස්ට් එක මේ විදිහට අපිට ලස්සනට ඉහළට එසවිලා ලස්සනට අපේ ඩාට්ස් අපේ නිවැරදි විදිහට පොයින්ට් එකට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ආකාරයට හැඩය ලස්සනින් ඇවිල්ලා තියෙනවා. මේ බ්ලොක් ක්‍රමය තුලින් අපිට මෙන්න මේ ආකාරයට මේ වගේ විවිධාකාර පැටර්න් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මේක තමයි මම හදාගත්තු දැන් පටිය. මේක මම මෙතන නොට් එකක් දැම්මට පස්සේ අපිට මේක පහළට එල්ලා වැටෙනවා. මෙන්න මේ ආකාරයට ඉදිරිපස උඩ කොටස මම හදාගෙන අවසాన. ඊළඟට මම පිටුපස පළුවේ මගේ වේස්ට් එකෙන් පහළට අඟලක් ලකුණු කරලා මෙන්න මේ ලයින් එකෙන් අපි වේස්ට් එක කපලා ඉවත් කර ගන්නවා.
ඉදිරිපස කරගත්ත ආකාරයටම අපි පිටුපස පළුවෙනුත් මේ ආකාරයට ආම් හෝල් එකේ ඉඳලා අඟල් 1යි කාලා ඇතුළට ලකුණු කරනවා. අඟල් 3මාරක් අපි පහළට ලකුණු කරගන්නවා. මේ දක්වා මම ඉර ඇඳ ගන්නවා. පිටුපස කරගැඹුර මම 5මාරක් ලකුණු කරගන්නවා. මේ ආකාරයට මම කුඩා කර්ව් ෂේප් එකක් දීලා ඇඳ ගන්නවා. මේ ආම් හෝල් එක අපි මෙන්න මේ ඉරට සම්බන්ධ කරගන්නවා. එතකොට මේ කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කර ගන්නවා. එතකොට ඔයාලට පේනවා මෙතන පිටුපස්සට මම 3මාරයි ඉදිරිපසට අඟල් 4යි තමයි ගත්තේ. එතකොට 4ක් සහ 3මාරක් මම ඔක්කොම 7මාරක් විදිහට තමයි මේ පටියේ උස සම්පූර්ණ කොටස වෙන්නේ. ඒ වගේම අපි මේ ආම් හෝල් එක වටේ දිග මැන ගන්න ඕනේ. 6මාරක් කියලා එනවා. අපි දැන් පිටුපස කොටසත් හදාගෙන අවසానයි. දැන් අපි ස්ලීව් එක හදාගමු. මෙන්න මේ ආකාරයට තමයි මම ස්ලීව් එක ඇඳගන්නේ. ඔයාලා දන්නවා ස්ලීව් එකේ දිගක් අවශ්‍යයි. ඒ වගේම ස්ලීව් එකේ පළලක් අවශ්‍යයි. ස්ලීව් එකේ දිග මම අඟල් 16ක් කියලා තමයි අරගෙන තියෙන්නේ. 16කට මම කොටුවේ දිග ඇඳගන්නවා. ඒ වගේම කොටුවේ පළල මම මෙන්න මේ ආකාරයට තමයි අරගන්නේ. අපි ආම් හෝල් එකෙන් දෙකක් අඩු කරලා 17ක් තමයි ආම් හෝල් එක දෙකක් අඩු කරාම අඟල් 15 මම නැවත දෙකට බෙදුවම 7මාරක් එනවා. එතකොට මම 7මාරට තමයි මේ කොටුවේ පළල විදිහට අරගන්නේ. ඊළඟට මම ක්‍රවුන් එක ඇඳ ගන්න අවශ්‍යයි. මේක තමයි මගේ ක්‍රවුන් හයිට් එක. ක්‍රවුන් හයිට් එක මම ආම් හෝල් එක 4ෙන් බෙදනවා. 17 4ෙන් බෙදුවම 4යි කාලා කියලා තමයි එන්නේ. මම ඒකට නැවත අඟල් භාගයක් එකතු කරාම 4යි 4ෙන් 3ක් මම මෙන්න මේ රේඛාව දිගේ අපි මෙතනට ලකුණු කරනවා. මම එතන අතේ මැද ඉඳන් ඒ ලකුණු කරගත්ත තැනට කෙලින් රේඛාවක් ඇඳ ගන්නවා. ඒ වගේම ඊළඟට සමාන කොටස් 4කට මම ඒ රේඛාව බෙදා ගන්නවා. මෙන්න මේ ආකාරයට. එතකොට පළවෙනි කොටසේ එළියට අඟල් භාගයක්, ඊළඟට දෙවන කොටස මම අතහැරලා තුන්වෙනි කොටසෙන් ඇතුල් පැත්තට අඟල් භාගයක් ලකුණු කරලා මෙන්න මේ ආකාරයට මම කර්ව් ෂේප් එක ඇඳ ගන්නවා. දැන් මේ ස්ලීව් එක මම කපලා ඉවත් කර ගන්නවා. මෙන්න මේ විදිහට කපාගත්තු ස්ලීව් එක මම මෙන්න මේ අපිට මේ ආකාරයේ කොලයක් මත තියාගෙන වටේට ඇඳ ගන්නවා. ඇඳගෙන මම මෙන්න මේ නැම්ම දිගේ මේ කොටස අලව ගන්න. මොකද ඔයාලට පේනවා දැන් ස්කෙච් එකේ මේක පෆ් ස්ලීව් එකක් තමයි මම දාගෙන තියෙන්නේ. එතකොට මේක පෆ් ස්ලීව් එකක් කරගන්න තමයි මම මූලික අත මම පෆ් ස්ලීව් එකට කොටස් කපලා ප්‍රමාණය වැඩි කරගන්න අවශ්‍යයි. එතකොට මේ විදිහට මම කොටස අලවගෙන මේ මැද තමයි දැන් මගේ ස්ලීව් එකේ සෙන්ටර් එක වෙන්නේ. ස්ලීව් එකේ හරිය මැද. එතකොට මේක මම ෆ්‍රන්ට් එක මේක බෑක් එක කියලා ලකුණු කර ගන්නවා. ඊළඟට මම මේකේ ලකුණු කර ගන්න අවශ්‍යයි. ඔයාලට මම බ්ලොක් එකේ ලකුණු කරා මෙන්න මේ ආකාරයට මේ ඉදිරිපස කොටසේ මෙතනට 5මාරක් මෙෂර් කරාම ආවා කියලා කිව්වා. ඒ වගේම පිටුපස පළුවේ මෙතන ආම් හෝල් එක වටේට 6මාරක් මෙෂර් කරාම ආවා. මම මේ කොටස් දෙක මේකේ ලකුණු කර ගන්නවා. එතකොට පිටුපස පළුවේ 6මාර මම අන්ඩර් ආම් එකේ ඉඳලා ලකුණු කර ගන්න. ඉදිරිපස පළුවේ 5මාර මම මෙතන ඉඳලා ලකුණු කරගෙන යනවා. දැන් ස්කෙච් එක දිහා ඔයාලට බලන්න මෙතන මගේ රැලි නැහැ. මේ ස්ලීව් එකේ මේ හරියට මම රැලි දාලා නැහැ. එතකොට මේ ආම් හෝල් එක තමයි මම මේ ආකාරයට මේ ලකුණු කරගත්තේ. එතකොට පිටුපස මේ කොටසේ මගේ රැලි දාලා නැහැ. එතකොට උඩ ඉතුරු වන මෙන්න මේ කොටසට තමයි මම රැලි දාගන්නේ. එතකොට මම මෙන්න මෙතනින් මේ කොටස් කීපයකට වෙන් කර ගන්නවා. මම මේ කොටස් ලකුණු කර ගන්නවා. සියලුම කොටස් වෙන වෙන ආකාරයට කපලා ඉවත් කරනවා. දැන් ඔයාලට පේනවා ස්ලීව් එක මම මෙන්න මේ ආකාරයට සියලුම කොටස් ටික ඈඩ් කරමින් අලවගෙන තියෙනවා. ඒ වගේම අපේ මෙතන 6මාර මේ ආකාරයටම තියෙනවා. මේ පැත්තේ 5මාර මේ ආකාරයට තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මේ මැද ඉරක් මම ඇඳලා තියෙනවා. මේක තමයි එතකොට අපේ ස්ලීව් එකේ සෙන්ටර් එක. එතකොට ස්ලීව් එකේ සෙන්ටර් එක අතරක් මම අඟලක ස්පේස් එකක් තමයි තියලා තියෙන්නේ. දෙපැත්තට අඟල් භාගය බැගින් තියෙන විදිහට තමයි මේ කොටස් දෙක මම අලවගෙන තියෙන්නේ. මේ හැම එකක් අතරම අඟල බැගින් එතකොට ස්පේස් එකක් තියෙනවා. මම මෙතන තමයි අත මුදුන තියෙන්නේ. මම මෙතන අත මුදුනේ ඉඳලා අඟලක් ඉහළට ඔසවනවා. අඟල් එකක් ඉහළට ඔසවලා මම මෙතන ඉඳලා
ස්ලීව් එකේ උඩ ක්‍රවුන් එක ඇඳ ගන්න. එතකොට මම මෙතන ඉඳන් මෙතනට තියෙන දුර මැනලා බලනවා. අඟල් 12මාරක් තමයි එතනට ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඔයාලා දන්නවා මම දැන් මෙතන මේ ප්‍රමාණය ගැදර් කිරීම සඳහා වැඩි කරන ප්‍රමාණය තමයි අඟල් 12මාරක් කියලා මට ආවේ. ඒ වගේම ඔයාලට මම මේකේ කපපු මේ කොටස් දෙක පෙන්නන්නම්. මේ තමයි එතකොට අපේ ඉදිරිපස, මේ තමයි අපේ පිටුපස. එතකොට මම මෙතනට එක 3මාරයි ඉදිරිපසට මම 4ක් තමයි ගත්තේ. එතකොට 4යි 3මාරයි ඔක්කොම 7මාරයි. එතකොට 7මාරකට තමයි මම ඉලාස්ටික් කොටස කපා ගත යුතු වෙන්නේ. එතකොට මම මේකේ සම්පූර්ණ රෙදි කොටස කපා ගන්නවා 12මාරකට. මේ ඉලාස්ටික් එක 7මාරට කපද්දී ගොඩාක් ශක්තිමත් ඉලාස්ටික් එකක් ගන්න. මොකද දැන් තියෙන බොහෝ ඉලාස්ටික් ගොඩාක් ඇදෙනවා වැඩි. එතකොට අපිට මේ ෂෝල්ඩර් එක මත හොඳට ඇඳිලා තියෙන්නේ නැහැ. ඒ වෙලාවේදී ඔයාලට පුළුවන් 7මාරකට වඩා අඩුවෙන් 6කට වගේ ඉලාස්ටික් කොටස කපා ගන්න. උර මත ශක්තිමත්ව එතකොට මේ ස්ලීව් එක තියෙනවා. ඔයාලට මම මේකේ වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. එතකොට ඔයාලට තවත් අවබෝධය ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ ස්ලීව් එකේ මේ කෙළවර ඉඳලා තවත් අඟලක් මේ පැත්තට ලකුණු කරනවා. ලකුණු කරලා මම මෙතන අපේ ආම් හෝල් එක යට ඉඳලා ඒ අඟල ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට රේඛාව අඳිනවා. මොකද මේ අපි මේ ලූස් එක තියනවා අපේ මේ කිහිලි කට අතර මේ හරියෙන් අපිට හිරවීමක් එනවා මේ ලූස් එක අපි තිව්වේ නැත්තම්. අපි මේ පැත්තෙනොත් අඟලක් ලකුණු කරලා මේ ආකාරයට ඉර ඇඳ ගන්නවා. ඊළඟට අපි ස්කෙච් එකට අනුව සාය කොටස සාදාගත යුතුයි. ඉදිරිපස බටන්ස් දාගෙන තියෙනවා. ඒ වගේම මෙතන අපි ප්ලීට් එකක් විදිහට මේ විදිහට අපි දාගෙනත් තියෙනවා. පිටුපසත් ඒ ප්ලීට් එකම මේ ආකාරයට අපේ ඩාට් එක කෙලින් තමයි දාගෙන තියෙන්නේ. අපේ ඩාට් අතර පරතරය 3යි 4න් 3ක් තමයි තියෙන්නේ. ඒ ප්‍රමාණය මම පහලට මාක් කරගෙන යනවා. අපි ඩාට් එක හමු වන තෙක් මේ ආකාරයට කපාගෙන යනවා. මේ ආකාරයට ඩාට් එක ෆෝල්ඩ් කර ගන්නවා. එතකොට අපි මේ සාය කොටස A-line shape එකට ඇදිලා තියෙනවා. මෙන්න මේ ආකාරයට ඇති වුණු හිඩසට මම කොළ කෑල්ල අලව ගන්නවා. ඊළඟට ඔයාලට මම කිව්වා වගේම මේකේ මේ ඩාට් එක කෙලින් අපිට බොක්ස් ප්ලීට් එකක් හදාගත යුතුයි. ඒ නිසා මම මෙන්න මේ ඩාට් එකේ ඉර කෙලින් පහළට රේඛාවක් ඇඳගෙන යනවා. ඊළඟට මම මේක වෙන වෙන ආකාරයට කපලා වෙන් කරලා ගන්නවා. මේ ආකාරයට කොටස් දෙක මම කපලා වෙන් කරගෙන ඩාට් එක කෙලින් මම මෙතනින් තවත් කොටසක් අලව ගත්තා. ඔයාලට පේනවා. මම මේකේ සම්පූර්ණ මෙතන පළල අරගෙන තියෙනවා අඟල් 3මාරක ප්‍රමාණය. එතකොට ඔයාලට පේනවා මෙතන අඟල් 3මාරේ මම මැදිනුත් ඉරක් ඇඳගෙන තියෙනවා. එතකොට එක පැත්තකට 1.3 කාල බැගින් තමයි මම මේ ආකාරයට මැද ඉර වෙන් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතනින් මේ විදිහට හදා ගන්නවා. ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි එතකොට අපේ ප්ලේට් එක එන්නේ. අපි මෙතනට 3මාරක් කියලා ගත්තා. මම මෙතනට ගත්තා 6මාරක පළලට. එතකොට මම පිටුපස පළුව කපා ගනිද්දී ඔයාලට මේ ස්කෙච් එකට පේනවා මේ වගේ ප්ලීට් දෙක තියලා පිටුපස පළුව මම මේක සෙන්ටර් බැක් එකට තියලා තමයි කපා ගන්නෙ. ඒ වගේම ඔයාලට දැන් ඉදිරිපස බැලුවහම පේනවා මෙතන මම බටන්ස් ටිකක් අල්ලගෙන තියෙනවා. එතකොට මම මේක පිටුපස පළුව මේ විදිහට කපා ගන්නවා වගේම මම මේක ඉදිරිපස පළුව හදා ගන්න මම මෙතන ප්ලැකට් එකේ ප්‍රමාණය මම වෙනම කොළ කෑල්ලක් අලව ගන්නවා. මම ඔයාලට ඒක පෙන්නන්නම් කරලා කොහොමද කරගන්නේ කියලා. එතකොට බලන්න මේක දිහා මෙතන තමයි මම මේ කළු පාටින් ඇඳලා තියෙන එක මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක ඉදිරි මැද. එතකොට මම මේ බටන්ස් ටික අල්ලන්නේ වෙන මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ හරියටම ඉදිරි මැද. අපි මේ ආකාරයේ බටන්ස් ටික අල්ල ගන්න ඕනේ. දැන් බටන්ස් ටික අල්ලගත්තම ඔයාලට පේනවා බටන් එකේ භාගයක් එළියට ඇවිල්ලා තියෙනවා. එතකොට මම මෙතන ඉඳලා එළියට මගේ අඟලක ප්ලැකට් එකක් තමයි මම ගන්නෙ. ඒකෙන් භාගයක කොටසක් මම එළියට මාක් කරගෙන යනවා. දැන් මම අඟල් භාගේ මේ විදියට එළියට මාක් කරගත්තා. ඔයාලට මේ රතු පාටින් මම මාක් කරලා තියෙන්නේ ඒ ඉර. එතකොට අපි මෙන්න මේකෙන් මේ විදිහට ඇතුළට
නවා ගන්නවා. මම අද වෙනම පටියක් අල්ලන්නේ නැති විදිහට තමයි අද මගේ ඉදිරි බොත්තම් පටිය මම හදාගන්නේ. එතකොට දැන් ඔයාලට පේනවා බටන්ස් ටික මැදි වෙලා මගේ half ලකට් විත් එක එළියට ලකුණු වෙලා තියෙනවා. ඊළඟට මම මේකේ මගේ නැවතත් අඟලේ ප්ලැකට් එක මම මාක් කර ගන්නවා. මොකද මම මේක ඇතුළට නාවලා මේ ආකාරයට මෙතනින් මම මහ ගන්න අවශ්‍ය නිසා මම නැවතත් අඟලක ප්‍රමාණය මාක් කර ගන්නවා. මේ ආකාරයට තමයි අඟල ලකුණු කරගත්තාම තියෙන්නේ. එතකොට මෙන්න මේ කුඩා දුර අඟල් භාගයයි මේ දුර අඟලක ප්‍රමාණය තමයි දාලා තියෙන්නේ. එතකොට මේ ආකාරයට මට මේ කොටස ඇතුළට නවලා මසා ගන්න පුළුවන්. දැන් මම මේකේ අපි වටේට කපන විට අපි ඉනට අඟල් භාගය සහ ඉදිරි මැදට අඟල් භාගයක අපි සීම් allowance එකක් තියාගෙන තමයි අපි රෙද්දෙක් තියලා කපා ගන්නදී කපා ගන්න. එතකොට අපිට මේ කොටස ඇතුළට නවලා ලස්සනට මහ ගන්න පුළුවන්. ඒ වගේම අපිට දැන් මේක මම සෙන්ටර් ෆ්‍රන්ට් එකටනේ කපා ගත්තේ මේ ආකාරයට. මම සෙන්ටර් බැක් එකට කපා ගන්නකොට මම මේ බොත්තම් මේ ලකුණු කරගත්තු ඒ ඉර දිගේ නමාගෙන මට පුළුවන් පිටුපස පළුවත් මෙන්න මේ බ්ලොක් එක තුලින්ම කපා ගන්න. එතකොට මම පිටුපස පළුව කපා ගන්නකොට මේ බටන්ස් මම මාක් කරගත්තු ඉර දිගේ නවල මට පුළුවන් පිටුපස පළුව කපා ගන්න. මම හිතන්නේ ඔයාලට හොඳින් වැටහෙන්නේ නැති කියලා මෙන්න මේ කොටස් ටික. එතකොට දැන් අපි සියලුම කොටස් ටික හදාගෙන අවසానයි. අපි දැන් බලමු කොහොමද මේක නිවැරදිව රෙද්දේ ඇඳලා කපා ගන්න කියලා. මෙන්න මේ ඩ්‍රෙස් එක කපා ගන්න ලිනන් කියන මැටීරියල් එක තමයි 60 පල්ලෙන් තමයි මේ මැටීරියල් එක තියෙන්නේ. ඉතින් අපි මුලින්ම සාය කොටස තමයි කපන්න ගන්න. බොත්තම් පටිය සමග මම ඉදිරිපස පළුව කොටස් දෙකක් මම මේකෙන් කපා ගන්නවා. හෙම් එකට අඟලක මෙහෙයුම් වාසේ ඒ වගේම සෙන්ටර් ෆ්‍රන්ට් එකට අඟල් භාගයක් සහ ඒ වගේම අපි සයිඩ් සීම් එකටත් අඟල් භාගයක් සහ වේස්ට් එකට අඟල් භාගයක් වගින් තියාගෙන අපි මේ ස්කර්ට් එක කපා ගන්නවා. අපි මෙතන නැම්මට තියලා තමයි කපා ගත්තේ. මම මේක නැම්ම දිගේ කපලා වෙන් කර ගන්නවා. අපි මෙතන තියෙන ෆ්ලීට් එකේ අපි මෙතන කට් මාක් එකක් දා ගන්නවා. මේ ආකාරයට කට් මාක්ස් තුනක්ම මම දාගෙන පිටුපස පළුව කපා ගන්න මම මගේ මේ සෙන්ටර් බැක් එකෙන් මම මේ ආකාරයට නවා ගන්නවා. මේ ආකාරයට නැම්මට තියාගනිමින් පිටුපස පළුව මම කපා ගන්නවා. මේ ආකාරයට තමයි අපි පහළ වාටියට අඟලක් සහ සයිඩ් සීම් එකට අඟල් භාගයක් ඒ වගේම වේස්ට් එකට අඟල් භාගයක් වගින් තියාගෙන තමයි අපි මේ කොටස කපා ගන්නෙ. ඒ වගේම සෙන්ටර් බැක් එකෙන් මම කට් මාක් එකක් දා ගන්නවා. ඒ වගේම මේ ෆ්ලීට් එකේ අපේ මෙතන කොන් කෙලවර දෙකට සහ මැදට අපි කට් මාක් එකක් දා ගන්නවා. පිටුපස පළුවෙන් සහ ඉදිරිපස පළුවෙන් මම අඟල් භාගයක ප්‍රමාණයක් මේ ආකාරයට කපලා ඉවත් කර ගන්නවා. ඉදිරිපස පළුවෙනුත් මම අඟල් භාගයක ප්‍රමාණය කපලා ඉවත් කරනවා. සාය කොටසෙන් අද පහලින් මම කපලා ඉවත් කරන්නේ නැහැ. පිටුපස පළුව මම සෙන්ටර් බැක් එකට අඟල් භාගයක් සොයින් allowance එක උඩට සහ ආම් හෝල් එකට සයිඩ් සීම් එකට සහ වේස්ට් එකට අඟල් භාගය බැගින් තියාගෙන මම මේක කපා ගන්නවා. අපි ඩාට් එකත් ලකුණු කරගන්න. පින් එකක් ඇතුළු කරගන්නමින් මම ඩාට් එක ලකුණු කරගන්න. ඩාට් එකේ මැද ඉර ළඟ මම කට් මාක් එකක් දා ගන්නවා. අපි ස්ලීව් එකත් මේ ආකාරයට වටේට අඟල් භාගය බැගින් සොයින් allowance එක තියාගෙන කොටස් දෙකක් එකවර කැපෙන ආකාරයට තමයි කපලා තියෙන්නේ. ඉදිරිපස කොටස කපන විට අපි මෙතන සෙල්වේජ් එක තියෙනවා. සෙල්වේජ් එකට සමාන්තරව තමයි මේ සෙන්ටර් ෆ්‍රන්ට් එක තියාගන්න අවශ්‍ය. නැත්නම් අපිට මෙතන බයස් කැපුණොත් අපි මේ ඉදිරිපස පළුව ඇදීමකට ලක් වෙනවා. ඒ වගේම මේ කොටස් දෙක අපි වෙන වෙනම තමයි කපා ගන්න. එතකොට අපි මැදින් සීම් එකක් එන විදිහට තමයි මේක කැපිලා තියෙන්නේ. මුලින්ම මම එක පැත්තක් මේ ආකාරයට තියලා කපා ගන්නවා. ඊට පස්සෙ මම මේ කොටස අනෙක් පැත්තට හරවලා මේ ආකාරයට තියලා අනෙක් පැත්ත කොටස කපා ගන්නවා. මොකද අපිට මේක රෙද්ද ඉදිරි කර ගන්න අවශ්‍යයි. එකවරම කොටස් දෙකක් කැපුවොත් අපිට හුඟක් රෙදි ප්‍රමාණය යනවා. ඒ නිසා අපි ඒක මේ ආකාරයට සමාන්තරව තියලා අපි කොටස් දෙක වෙන වෙනම කපා ගත යුතු වෙනවා. අඟල් භාගය පැකින් සොයින් allowance එක අපි තියාගෙන කපනවා.
මෙතනත් අපි අඟල් භාගය බැගින් තියාගෙන මේක ඇතුළතත් අඟල් භාගයක සොයින් allowance එක දිගටම තියාගෙන මේ තමයි කපා ගන්න. අනෙක් කොටස අපි අනෙක් පැත්තට හිටින විදිහට මම මේක මේ බ්ලොක් එක පිටින්ම මම මේ රෙදි කොටස තියාගෙන මේ ගානට කපා ගන්න. එතකොට මේ ආකාරයට තමයි කොටස් දෙක කැපෙන්නේ. අපි මෙතනින් මේ කොටස් දෙක එකට ඇටච් කරගන්න. ඉදිරිපස කර අවසන් වන කෙළවර ළඟින් මම මාක් එකක් දාගන්න. ඒ වගේම මේ කොටසෙත් මම එම ගානටම මාක් එකක් දාගන්න. මම ඔයාලට කිව්වා මෙන්න මෙතන සම්පූර්ණ දිග ඇවිල්ලා තියෙන්නේ අපේ 12 මාරක් කියලා. 12 මාරක් ලකුණු කරගත්තා. අපි ඒක ඇතුලේ කපා ගන්න ඉලාස්ටික් එකේ ප්‍රමාණය 7 මාරක් කියලා තමයි මම කිව්වේ. ඒ කියන්නේ අපේ ඉදිරිපසට 4ක් සහ පිටුපසට 3 මාරක ප්‍රමාණය එකතුවට තමයි අපි ඉලාස්ටික් එක කපා ගන්න. එතකොට අපි මේ පටිය කපා ගන්නවා මෙතන ඉඳන් මෙතනට තියෙන දුරට 12 මාරකට. 12 මාරට මම අඟල් භාගයේ සොයින් allowance දෙකක් එකතු කරගන්න. එතකොට 13 මාරක් දිගට තමයි පටිය දිග ගන්නෙ. ඒ වගේම පටිය පළල මම අඟල් 2යි කාලක ප්‍රමාණයට ගන්නවා. ඒ වගේ පටි දෙකක් මම කපා ගන්නවා. සායේ ඉදිරිපස බොත්තම් පටියට මම අඟලක් පළලට ස්ටිෆ් කොටස් දෙකක් කපා ගන්නවා. ඒ වගේම මේ සායේ උස ප්‍රමාණයට මම කපා ගන්නවා. ඒ වගේම සියලු කොටස් ටික දැන් මම කපලා අවසానයි. ඒ වගේම ඔයාලට කියන්න අවශ්‍යයි මේ ඩ්‍රෙස් එක කපා ගැනීම සඳහා මට යාර 2මාරක ප්‍රමාණයක් තමයි මම භාවිතා කළේ. මුලින්ම මම අත් දෙක සාදා ගන්නවා. මුලින්ම අපේ වාටිය අඟල් කාලක් නවමින් නැවතත් අඟල් කාලක් නවමින් වාටිය මාක් ගන්නවා. වාටියේ සිට අඟල් 3මාරක් කියලට මම සලකුණක් දාගන්නවා. ඊට මගේ පහළ දාර මත තියාගන්නමින් මම ඇදලා අල්ලගෙන යනවා. මුලින්ම මම පහළින් මසාගෙන යනවා. ඊළඟට මම උඩිනුත් මසාගෙන යනවා. එතකොට අපේ ස්ලීව් එක මේ ආකාරයට පහළ කොටස ඒ ආකාරයට අනිත් ස්ලීව් එකත් මම සාදා ගන්නවා. උර මතට එන ඉලාස්ටික් පටිය තුල් කරගෙන මහන්න පුළුවන් ආකාරයට මම මේ රෙදි කොටස දෙකට නවාගෙන මේ ඉලාස්ටික් එකේ පළල ප්‍රමාණය තියලා මම එළිය පැත්තෙන් මහගෙන යනවා අඟල් භාගයට. සාරි පින් එකක් ආධාරයෙන් මේ ආකාරයට ඉලාස්ටික් එක ඇතුල් කරගන්නවා. මෙතනින් මම අඟල් භාගයක් එළියට තියලා මසා ගන්නවා. මේ පැත්තෙනුත් මම අඟල් භාගයක් ඉතිරි කරලා ටැක් කරගන්නවා. එතකොට අපේ පටිය මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. මේක ඉලාස්ටික් එක ඇදෙනවා නම් වැඩිපුර කොටස් කපලා දාන්න හුඟක් ටයිට් එකට තියෙන්න අවශ්‍යයි. නැත්නම් උර මත මේක ශක්තිමත්ව තියෙන්නේ නැහැ. පිටුපස ඇඟ කොටස මම මේ ආකාරයට පිටුපස සීම් එක ඔලොක් කරලා ගත්තා. මම මේ දෙක මුට්ටු කරලා එකට ගන්නවා. පිටුපස අපි ඩාට් කරපු සලකුණ තියෙනවා. අපි මෙතනින් පහළ කට් මාක් එකකුත් දාගෙන තියෙනවා. ඒ කොටස් දෙක එකට අල්ලලා මම අඟල් භාගයට අපේ ඩාට් එකේ ප්‍රමාණය මසාගෙන යනවා. පිටුපස කර මතට මම කරපටිය අල්ල ගන්න අවශ්‍යයි. මම මේ ආකාරයට මගේ උඩපටිය අරගෙන මගේ ආම් හෝල් එක කෙලවරින් මේ ආකාරයට තියාගෙන ඊට උඩින් මම අපේ කරපටියක් තියාගනිමින් අඟල් භාගයට මසාගෙන යනවා. මෙතන කෙලවරට මම අනිත් කොටස අරගෙන මෙන්න මේ විදිහට තියලා මහගෙන යනවා. අටකයකට අවුට්ලයින් එක මහනවා. අපි ඇතුළට පටිය නමා ගන්න මඟල් භාගය නැවතත් අපි ඇඟ කොටස පැත්තට නමාගෙන අයින දිගේ මහගෙන යනවා. ඒකට මේ ආකාරයට තමයි පිටුපස බලුව මැසුපස තියෙන්නේ. ඉදිරිපස කොටසේ සෙන්ටර් ෆ්‍රන්ට් එකෙත් මම මෙන්න මේ ආකාරයට ඔලොක් කරගෙන තියෙනවා. මම මේ කොටස් දෙකත් එකට තියලා අඟල් භාගයට මසා ගන්නවා. එතකොට ඔයාලට පේනවා මේ ඉදිරි මැද මෙන්න මේ ආකාරයට තමයි සීම් එක තියෙන්නේ. මේක හොඳින් අයන් කරාම අපිට මේ සීම් එක ලොකුවට හයිලයිට් වෙලා පේන්නේ නැහැ. ඊළඟට ඔයාලට මම කිව්වා මෙතන අපේ අර කෙලවර දක්වා කට් මාක් එකක් දාගන්න කියලා. ඒ කට් මාක් එක දාපු තැනින් මම අඟල් භාගයක් ඇතුළට කපනවා.
මේ පැත්තෙත් මම අඟල් භාගය කපලා ගන්නවා. ඔය ආකාරයට කපාගෙන මගේ මෙතන කර ප්‍රමාණය මම අතහැරලා මේ කොටස අඟල් කාලක් මුලින් නවනවා. නැවතත් අඟල් කාල නවා ගනිමින් මම මේක වටේට මහගෙන එනවා. මෙතන අපිට කර්ව් එක නවා ගන්න අපහසුයි නම් අපි කුඩා කට් මාක් එකක් දීලා අපි ඉතාමත් සේම එතන අගෙන යනවා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි මෙතන අපි කර්ව් එක මහගත්තට පස්සේ තියෙන්නේ. ඊළඟට දැන් මම මේ කොටස මේ ආකාරයට රැලි වෙලා එනවා. මේ ආකාරයට රැලි වෙලා එනවා. දැන් අපි මේකේ කරපටිය අල්ල ගන්නවා ඉලාස්ටික් බෑන්ඩ් එක ඉහළට උරපටියක් විදියට තියාගෙන. පිටුපස කොටස මේ ආකාරයට මම මෙතනින් තියා ගන්නවා. ඔය ආකාරයට. එතකොට අපි මේ කොටස අනෙක් කොටස මම මේ කොනේ තියා ගන්න. තියාගෙන මම මේක මේ මගේ ඇඳුම මේ හොඳ පැත්ත මතට මේක පෙරලා ගන්න. පෙරලා මේ ආකාරයට මම මෙතනින් තියා ගන්න. තියාගෙන මම මෙතනට පටිය අල්ලගෙන එනවා. අඟල් භාගයක් නවමින් නැවතත් තනවමින් කරපටිය මම මෙතනට දක්වා මසාගෙන එනවා. එතකොට මෙන්න මේ ආකාරයට අපේ ඉදිරි කර එනවා. කරට ශක්තිමත් බවකුත් දැනෙනවා. අපි මේ වගේ නවල මෙහාගත්තාම මෙතන අපේ කට් මාක් එක දාපු තැන තමයි මම මෙතනින් රැලි වෙලා අපි නොට් එකක් හදා ගන්න තැන. දැන් මේ ආකාරයට කර කොටස අල්ලගෙන ඉවරයි. අපිට මේ වගේ නොට් එකක් දාගන්න පුළුවන්. දැන් අපේ ආම් හෝල් එක වටේ අපේ ස්ලීව් එක ඇටච් කරගමු. මේ ටික අල්ලනකොට අපි මේ ඉලාස්ටික් එක හොඳින් ඇදගෙන තමයි අපි අඟල් භාගෙට මහගෙන යන්නේ. මෙෂර්මන්ට් ටික අපේ නිවැරදි නම් හරියටම අපේ ආම් හෝල් එක කෙලවරින් මේක සෙට් වෙන්න ඕනේ. මේක වටේට මම ඔලොක් කරගන්නවා. එතකොට අපේ ස්ලීව් එක මේ ආකාරයට තමයි ඇටච් වෙලා එන්නේ. ඊළඟට අපි ඉදිරිපස් සාය කොටස මසා ගන්නවා. සාය කොටසේ මම මේ ආකාරයට අඟලක ස්ටිප් කොටස මේ ආකාරයට අලවගෙන තියෙනවා. අඟල් භාගයේ එළියට ඉතිරි වෙන ආකාරයට. ඊළඟට මම මේ ආකාරයට අයන් කරගෙන තියෙනවා හරියට නැම්මට. මම මේ අයන දෙකේ මසාගෙන යනවා. ඒ ආකාරයට මසාගෙන මම මෙතන ස්ප්ලීට් එක මේ ආකාරයට තියාගන්න. තියාගෙන මම කුඩා ටැග් එකක් දාගන්න. මේ ආකාරයට ෆ්ලීට් එක හදාගන්නමින් මේ කට් මාක් මම දාගන්න කිව්වේ අපිට මේ ෆ්ලීට් එක හදාගන්න පහසු වෙන නිසා. මේ මැද කට් මාක් එකට මේ කට් මාක් එක හරියට සෙට් වෙන්න අවශ්‍යයි. ඒ වගේම මේ කට් මාක් එක මේ මැද කට් මාක් එක දක්වා එන්න ඕන. ඔයාලට පේනවා. එතකොට අපි මේ වගේ ෆ්ලීට් එකක් තමයි ඉති වෙලා තියෙන්නේ. ඒ විදිහට ප්ලේට් එක තියාගෙන මම පොඩ්ඩක් ටැග් කරගන්නවා. ඒකට මේ ආකාරයට තමයි තියෙන්නේ. වලට පේනවා මේක කර්ව් ෂේප් එකට වගේ තමයි තියෙන්නේ. එතකොට මේ කර්ව් ෂේප් එකට අපි මේක අල්ලගනිද්දී මේකත් අපේ කුඩා ප්‍රමාණයක් මේ ආකාරයට ඇරෙන්න තමයි හිටින්නේ. ඒ වගේම අපේ අනිත් සාය කොටසත් මම මේ ආකාරයට බොත්තම් පටි අල්ලගෙන තියෙන ස්ටිෆ් එක අඟල් භාගයෙන් නවා ගනිමින් අපි මෙතන මේ ආකාරයට නවා ගනිමින් අයින දිගේ මහගෙන යනවා. මෙන්න මේ ආකාරයට සායේ මම ඉදිරිපස කොටස් දෙකම සාදා ගත්තා. එතකොට මම මේකේ දකුණු පැත්තේ ප්ලැකට් එක උඩට හිටින විදිහට මම මේක මත මේක තියෙනවා. එතකොට මම ඔයාලට කිව්වා මේ මැදින් තමයි බටන්ස් එන්නේ කියලා. එතකොට අපේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉන්නේ මේකේ හරි මැද. මේ ආකාරයට. එතකොට එක මත එක ඔය විදිහට මේ කොටසෙත් එතකොට සෙන්ටර් ෆ්‍රන්ට් එක වෙන්නේ හරි මැද. ඒ කොටස් දෙක එක මත එක තියලා මම ටැග් කරගන්නවා. මේ ආකාරයට ඉදිරිපස ආය කොටස මේ ආකාරයට සාදාගෙන ඉදිරිපස ඉහළ කොටස මම මේ ආකාරයට මේක මත තියනවා. එතකොට මම ඔයාලට කිව්වා මැද මේ ආකාරයට සීම් එකක් එනවා. ඒ සීම් එක මම මේ ප්ලැකට් එකේ හරි මැදට හිටින විදිහට මේ ආකාරයට මම තියාගන්න. තියාගෙන මම මේ කෙළවරේ ඉඳන් අඟල් භාගයට මසාගෙන එනවා. ඔයාලට පේනවා එතකොට ඉදිරිපස පළුව මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. අපි දැන් පිටුපස පළුව සාදා ගමු. පිටුපස පළුවෙත් මම බොක්ස් ප්ලේට් එක හදා ගන්නවා. ඊළඟට අපි සයිඩ් සීම් එක ඇටච් කරගන්න. ඊළඟට අපි වාටිය මසා ගන්නවා. අඟලක් තමයි මම මෙහුම් මාස් සදා තියාගත්තේ. අඟල මම
අඟල් භාගයක් මුලින් නවල නැවත ඉතුරු භාගය නවල වාටිය මසා ගන්නවා. ආකාරයට අපිට ගැටය දාගන්න පුළුවන්. ඇත්තට මේක දැන් අපි මෙතනින් බස්ට් එක ඉස්සෙද්දි තමයි මෙතන ලස්සනට ටික ස්වභාවයට එන්නේ. ඒ වගේම ස්ලීව් එක මේ ආකාරයට තියෙනවා. උඩ ෂෝල්ඩර් එක මේ ආකාරයට. මෙතනින් අපිට මේ ආකාරයට හොඳින් ගැට ගහලා අපිට නැවතත් මේක වටේට මේ ආකාරයට ඔතලා පහළට මේ කොටස ඇදලා ගන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට. හොඳයි මම හිතනවා ඔයාලා සියලු දෙනාටම වගේ ලොකු අවබෝධයක් ලැබෙන්නේ නැති මෙන්න මේ ඩ්‍රෙස් එක කරගන්න ආකාරය. ඉතින් සියලු දෙනාම try කරන්න මේ ඩ්‍රෙස් එක කරන්න. ඉතාලම වටිනා ලෙසන් එකක්. මොකද අපි මෙහො ශේත්‍රයේ ඉන්නවා නම් අපි විවිධාකාර මෝස්තර අපි කරලා ඉගෙන ගන්න ඕනේ. එතකොට තමයි අපේ දැනුම පරිපූර්ණ වෙන්නේ. ඉතින් හැමදාමත් වගේ බොහෝ දෙනෙක් එකතු වෙනවා. ඉතින් අද සම්බන්ධ වුණ අය ඉන්නවනම් ඔයාලටත් පුළුවන් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක subscribe කරමින් දිගටම මාත් එක්ක රැඳී සිටින්න. ඉතින් අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එක ඔබ සඳහාමයි පෑන්ට් එක අඳින්න කැමති අය සඳහා. ඉතින් ඊළඟ ලෙසන් එකකින් නැවත හමු වෙනකන් අදට මම නවතිනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.